හායි කොහොමද ඉතින් ඔයාලට අද මම ඔයාලට අරගෙන ආවේ පොල් කිරි නැතුව වට්ටක්ක කරියක් හදාගන්න විදිහ. ඉතින් මේ විදිහට වට්ටක්ක හැදුවම දියරහක් නැතුව රසට හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ වට්ටක්ක කරිය හදාගන්නේ කියලා. මේ රෙසිපි එකට අවශ්‍ය අමුද්‍රව්‍ය වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම සඳහන් කරලා තියෙනවා. ඔයාලට එතනින් බලා ගන්නත් පුළුවන්. මෙතන මම වට්ටක්ක ග්‍රෑම් 400ක් පොඩි කෑලි වලට කපලා හොඳට පිරිසිදු කරලා අරගෙන තියෙනවා. වට්ටක්ක එක හදාගන්න කලින් මේ දේවල් ටිකක් ලෑස්ති කරගන්න. මුලින්ම මම භාජනයක් පිටේ තියලා තෙල් මේසෙන් දෙකක් වගේ එකතු කරගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ අබ මිරිසහනි 3 කාලක් වගේ එකතු කරගන්න. පිරිහාල් මේසහනි කාලක් එකතු කරගන්න. දැන් පොඩි වෙලාවක් මේ ටික කලවම් කරගෙන වේලිච්ච මිරිස් කෑල් ටිකකුත් එකතු කරගන්න. දැන් ආපහු විනාඩියක් විතර මේ ටික හොඳට කලවම් කරගන්න. මෙතන මම දීල් ලුණු භාගයයි සුදු ලුණු බික් 3යි අමු මිරිස් කරල් 2යි කල්පිංච ටිකකුයි අරගෙන තියෙන්නේ. ඒ ටිකත් දැන් එකතු කරගන්න. එකතු කරගෙන මේ ටික කලවම් කරගෙන විනාඩි 2ක් විතර හොඳට ටෙම්පරාදු කරගන්න. විනාඩි 2කට විතර පස්සේ වට්ටක්ක ටික මම එකතු කරගන්නවා. ඒ වගේම රස අනුව ලුණු කුඩුත් මේ වෙලාව එකතු කරගන්න. දැන් වට්ටක්ක ටික හොඳට කලවම් කරගන්න. ඊළඟට මම මිරිස් කුඩු